හලෝ කොහොමද? අද මම මේ වීඩියෝ එක ගෙනාවේ පොඩි දෙයක් ඔයාලට ඉන්ෆෝම් කරන්න. ගොඩක් අය මට ඉන්බොක්ස් මැසේජ් දාලා තිබ්බා මිස් පේන්ට් වැඩ නැද්ද, ප්ලාස්ටරින් වැඩ නැද්ද, මිස් සැටලින් වැඩ නැද්ද, එහෙම එහෙම කියලා ගොඩාක් ඉන්බොක්ස් මට මැසේජ් ඇවිල්ලා තිබ්බා. අන්න ඒ අයට තමයි අද මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔන්න වැඩක් ඇවිල්ලා තියෙනවා. මේක ෆිනිෂින් වැඩක්. නිට්ටඹුවේ තියෙන සයිට් එකක්. ඒකේ ෆුල් ෆිනිෂින් එක අපට කරගන්න සබ් කොන්ට්‍රැක්ටර් කෙනෙක් ඕන වෙලා තියෙනවා. මේක ඇත්තටම 3 ස්ටෝරි හවුස් එකක්. එතකොට මේකේ ඉතුරු වෙලා තියෙනවා පේන්ටින්, ටයිලින්, ප්ලාස්ටරින්, බ්‍රික් වර්ක් ඒ වගේ වැඩ ටිකක් ඉතුරු වෙලා තියෙනවා. ඇත්තටම මේක රෙනෝවේෂන් කරන ගෙදරක්. තිබිච්ච ඔය ටයිල් ඒවා ඔක්කොම ජනෙල් දොරවල් ඒවා ඔක්කොම ගලවලා අලුතෙන්ම හදනවා, රිනෝවේට් කරනවා. ඉතින් අන්න ඒ ගෙදරට අපට තමයි සබ් කොන්ට්‍රැක්ටර් කෙනෙක් ඕන වෙලා තියෙන්නේ. ඉතින් සබ් එකක් අරගෙන ඒ ෆුල් ෆිනිෂින් වර්ක් ටික කරන්න පුළුවන්. සබ් කෙනෙක් ඉන්නවා නම් මගේ මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරගෙන යන්න ඔයාගේ නම්බර් එකත් එක්කම. එතකොට අපට පුළුවන් ඔයාට කෝල් බැක් කරන්න. ඊට පස්සේ රේට් ගැන කතා කරගන්න පුළුවන් අපට කොහොමද වෙන්නේ කියලා. ඉතින් අපට මේක හදිසි වැඩක්. ඉමීඩියට්ලි ඕනි. අද හෙටම වැඩ පටන් ගන්න පුළුවන් නම් හොඳයි. මගේ කම්පැනි එක මොකද්ද කියන්න මම මේ වීඩියෝ එකේදී කියන්නේ නැහැ. අපේ තව ඇත්තටම ප්‍රොජෙක්ට් ගොඩක් තියෙනවා. ඒවටත් ඔයාලට ඉන්වෝල්ව් වෙන්න පුළුවන් සබ් එකක් අරගන්න. ඉතින් මේ හැම වැඩිදුර තොරතුරම දැනගන්න පුළුවන්. ඔයාලට අපිත් එක්ක කතා කරලා ඔයාලා ඔයාලගේ නම්බර් එක මේක යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න, නැත්නම් මට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න. එතකොට අපි කෝල් බැක් කරනවා. ඉතින් ඔයාලා දන්න හොඳ සබ් කොන්ට්‍රැක්ටර්ස්ලාත් ඉන්නවා නම් මේකට මෙන්ෂන් කරගෙන යන්න. එතකොට එයාලත් මේ වීඩියෝ එක දකිනවා. ඉතින් ඉක්මනට කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.